මොකද ඇන්ටි කෙල්ල කොල්ලන්ට චොක්ලට් දෙන්න බෑ කියන්නේ? කවුද කියන්නේ? මේ තියෙන්නේ මොන තරම් චොක්ලට්? ආ ඒක තමයි මේ කවුරු හරි මට බොරුවක් කියලාද කොහෙද? ආ මේ 2100 නම් ගිෆ්ට් බොක්ස් උත් තියෙන්නේ. බුදු අම්බෝ චොක්ලට් 10ක් විතර තියෙනවා 2100ට. මේවත් තියෙනවද මෙච්චර අඩු ගානට? මේවා වෙන්නේ 2000 ගානයි. මේවා වෙන්නේ 5000 ගානයි. කොල්ලෝනේ ඔන්න ගිෆ්ට් ගන්න දෙන චාන්ස් එක. අයිටම් 20ක් විතර තියෙන මේක වෙන්නේ 9000 ගානයි. මෙච්චර අඩුවට කොහොමද දෙන්න පුළුවන් දනේ ඇත්තට? ලක්ෂරි විදියට වැලන්ටයින් සමරන්න අයිටම් 35ක් තියෙන 35,000ක ගිෆ්ට් පැක් එක. මේ ගොතපු රෝස මල් රුපියල් 200යි. මේක ජීවිත කාලෙටම තියාගන්න පුළුවන් මල් බොකේ 1600යි. මේක 2500යි. මේ වගේ ලස්සන ටෙඩියෝ අඩු ගානට ඔයාට ගන්න පුළුවන් වගේම ඔයාගේම ගිෆ්ට් බොක්ස් එක ඔයාටම කස්ටමයිස් කරගන්නත් පුළුවන්. ඉතින් මෙදා සැරේ වැලන්ටයින් එකට අඩුවටම ගිෆ්ට් දෙන්නේ. අවුරුදු ගාණක් පුරාවට පාරිභෝගිකයන්ට අඩු ගාණට චොකලට් දුන්න. කිරිබත්ගොඩ හැඩකාරියක ඉස්සරහ තියෙන පැලවත්ත ස්වීට් මාට්. මේ වැලන්ටයින් කාලේ ඔයාගේ ආදරවන්තයාට ආදරවන්තියට ලස්සන ගිෆ්ට් බොක්ස් එකක් දෙන්න අඩු ගාණට නම් චොකලට් ඒ වගේම තව අයිටම්ස් ඕන තරම් මෙතන තියෙනවා. බලන්නකෝ මේ ලව් හાર્ට් චොකලට් එක. ගිෆ්ට් එකක් දෙනවා නම් මේ වගේ හાર્ට් චොකලට් එකක්ම දෙන්න ඕනේ. දෙන්නගේ ෆොටෝ එකකුත් දාන්න පුළුවන්. ඒ වගේම පෙම් හසුනක් වුණත් ලියන්න පුළුවන්. ඉතින් රුපියල් 2100 ඉඳන් එයා ආසම විදිහේ චොකලට් ගිෆ්ට් එකක් දෙන්න. මෙතන තෝරගන්න ගිෆ්ට් ඕන තරම් තියෙනවා. කුනාෆා චොක්ලට් 2500යි. ඔව් ඔව් ඩුබායි වල කුනාෆා චොකලට් එක. ඒ වගේම ලස්සන ටෙඩිලා රුපියල් 200 ඉඳන් ගොතපු රෝස මල් 1600 ඉඳන් තෝරගන්න ෆ්ලවර් බොකේ වගේම ඔයා කැමති චොකලට් වලින් කස්ටමයිස් කරගන්න. එම්ටි ගිෆ්ට් බොක්ස්, ගිෆ්ට් බෑග්ස් මේ හැමදේම එකම තැනකින් අරගන්න ඔයත් එන්න. දන්නවනේ මොකද්ද කියලා කොල්ලෝ වැඩිපුරම ආස කරන Hot Wheels. ඔව් ඔව් Hot Wheels උත් තියෙනවා. එහෙනම් වැලන්ටයින් එකට එයාට ගිෆ්ට් එකක් දෙන්න. ඉක්මනටම පැලවත්ත ස්වීට් මාට් එන්න.